අයිබෝවන් අද මම හිතුවා කජු මාළුවක් හදන්න. දානි ගෙවල් වල හදන මේ රසවත් කජු මාළුවට බොහෝ දෙනෙක් කැමතියිනේ. ඉතින් අපි අද කිරි රසට රසවත් කජු මාළුවක් හදමු. මේ තියෙන්නේ අමු කජු නෙමෙයි, සුපර් මාකට් වල පැකට් කරලා තියෙන වියලි කජු. අමු කජු වගේම හොඳ මෘදු ගතියට මේක උයා ගන්න පුළුවන්. මම දැන් කජු ටික මේ වගේ බෝල් එකකට දාලා හොඳට කජු ටික වැහෙන්න ටිකක් වැඩිපුර වතුර දානවා. දැන් මේක මම රැයක් පුරාවට මේ විදිහට පෙඟෙන්න තියලා තියෙනවා. ඔයාලා අමු කජු ගන්නව නම් පැය 2ක් පමණ පෙඟෙන්න තිබ්බහම ඇති. දැන් මේ තියෙන්නේ අපි මේ විදිහට පුරා රැයක් පොඟවගත්තු කජු ටික. දැන් ප්‍රමාණයනුත් ටිකක් විශාල වෙලා තියෙනවා. මම මේ වතුරෙන්ම කජු ටික සෝදන ගමන් මේ විදිහට පියලි වෙන් කරගන්නවා. මේ ඔයාලට පේනවා ඇති අමු කජු වගේම හොඳට පහසුවෙන් කැඩෙනවා. කජු ටික හොඳට පෙඟිලා තියෙන්නේ. මේ විදිහට පියලි වෙන් කරාම තවත් ඉක්මනින් කජු ටික තැම්බෙනවා. වෙන් කරන්න නැතුව කැමති නම් මේ විදිහට ගන්න. දැන් මම ඔක්කොම කජු ටික මේ විදිහට සෝදලා පියලි වෙන් කරගෙන තියෙන්නේ. මෙතන කජු මාළුවට මම සූදානම් කරන් තියෙනවා අමු මිරිස් කරල් 3ක්, කරපිංචා, ලුණු සහ සුදු ලුණු කපලා අරන් තියෙනවා. මෙතන තියෙනවා අබ කුඩු තේ හැඳි කාලක් වගේ. පොල් කිරි අපිට මිටි කිරි, දිය කිරි දෙකම අවශ්‍ය වෙනවා. කහ අමු 3-5 කුඩු, උළුහාල්, ලුණු තියෙනවා. දැන් අපි මේ දේවල් එකතු කරමු කජු එකට. කරපිංචා, ලුණු, රතු ලුණු තියෙනවා නම් තවත් හොඳයි. සුදු ලුණු ඒ විදිහට දාගෙන අපි කජු මාළුවට අමු මිරිස් කපන්නේ නැහැ. මේ වගේ දෙකට පළලා දාගන්නේ. මේ විදිහට වෙන් වෙන්නේ නැති වෙන්න කරල පිටි මුණක් දාන්න පුළුවන්. දැන් මම මේකට කහ ටිකක් දානවා. ඊළඟට අමු 3-5 කුඩු තේ හැන්දක් දානවා. ඒ වගේම උළුහල් ටිකක්. දැන් ලුණුත් එකතු කරලා ඊළඟට අපි මේකට දිය කිරි ටික එකතු කරලා හොඳට මිශ්‍ර කරගමු. ඔයාලා දැකලා ඇති කජු මාළුවට කහ ලුණු දාලා වතුර එකතු කරලා මුලින් කජු ටික වෙනම තම්බලත් ගන්නවා. ඉතින් මේ කජු අපි රැයක් පුරාවට පොඟවලා අරන් තියෙන නිසා හරිම ඉක්මනින් තැම්බෙනවා. මේ විදිහට කිරෙන්න ලිපේ තියලා පහසුවෙන්ම මෙලෙක්ව රසට උයා ගන්න පුළුවන්. මේ ගානට දිය කිරි දාලා මම දැන් මේක ලිපෙන් තියෙනවා. දැන් අපි මද ගින්නේ මේක වහලා තැම්බෙන්න තියමු. දැන් ඇරලා මේ විදිහට හොඳට කලවම් කරලා නැවතත් වහලා තියමු. මේ විදිහට හැඳි ගාමින් මද ගින්නේ විනාඩි 20ක් පමණ කජු ටික තම්බ ගන්න ඕනේ. දිය කිරි ටික ඔක්කොම හිඳෙනකන් අපි කජු ටික තම්බ ගමු. දැන් මේ විදිහට දිය කිරි ටික ඔක්කොම හිඳුනහම අපි මේකට මිටි කිරි ටික එකතු කරමු. දැන් අබ කුඩු ටිකත් මේකට දාලා මිටි කිරි ටික ඔක්කොම එකතු කරලා හොඳින් මිශ්‍ර කරමු. දැන් මේ විදිහට ඇරලා මේ කිරි ටික හිඳෙනකන් අපි මේක උයා ගමු. කජු මාළුවට හොද්ද තියන්නේ නැහැ. මේ වගේ කිරි ටික හොඳට කජු වල තැවෙන ගානට එනකන් හිඳව ගන්න ඕනේ. ලිපේ ගින්දර අඩු කරලා තියාගන්න. දැන් කජු ටිකත් හොඳට තැම්බිලා තියෙන්නේ. ගොඩක්ම බෙරි වෙන්න තම්බන්නත් එපා. දැන් ලුණු රසත් බලලා මේ ගානට ඉස්ම යන්තම් තියෙද්දි අපි ලිප ඔෆ් කරලා මේක බෙදා ගමු. හරිම සුවඳයි. ඒ වගේම මේ විදිහට හැදුවහම කජු මාළුව හොඳ කිරි රසට තියෙනවා. ඉතින් කජු මාළුව හදාගන්න වැඩි වෙලාවක් යන්නේ නැහැ. අනිත් ව්‍යංජන වගේම පහසුවෙන්ම හදාගන්න පුළුවන්. අන්තිමට එකතු කරන කිරි ටික හොඳ උකු කිරි දාගන්න. එතකොට තමයි රස. ඉතින් එහෙනම් මම ආයෙත් එන්නම් තවත් රසවත් දෙයක් අරගෙන. හැමෝම පරිස්සමින් ඉන්න.